දෙමව්පියෝ දන්නවා අද දරුවෝ උදේ නැගිටිනවා ඉස්කෝලේ යනවා ඉස්කෝලේ ගිහිල්ලා ඉවර වෙච්ච ගමන් ටියුෂන් පන්තියට යනවා ටියුෂන් ඉවරලා ගෙදර එනවා ගෙදර ඇවිල්ලා කම්පියුටර් එකට යනවා එතනින් Facebook බලනවා එහෙම නැත්නම් අන්තර්ජාලයට ගිහලා තව මොන හරි බලනවා ඊට පස්සේ දෙමව්පියෝ බැන්නම ජංගම දුරකථනය අරගෙන ඇඳට එනවා ඊට පස්සේ SMS එකක් ගහලා නිදා ගන්නවා මේක තමයි අද දරුවන්ගේ යෞවනය දැන් මේ දරුවෝ ක්‍රීඩාවට නොයන එකේ ප්‍රතිඵලය බලන්න අද මේ රටේ ජනගහණයෙන් 10%ක් දියවැඩිය රෝගෙන් පෙළෙනවා අසල්වැසි ඉන්දියාවේ ජනගහණයෙන් 3/1ක් දියවැඩිය රෝගෙන් පෙළෙනවා අද දෙමව්පිය උත්සාහ කරන්නේ තමන්ගේ දරුවා වෛද්‍යවරේ කරන්න ඉංජිනේරුවේ කරන්න පොතපතේ පමණක් දරුවව සීමා කරන්න හැබැයි අද දරුවෝ ක්‍රීඩා නොකරන නිසා මේ යන විදිහට ගියොත් අපි ඉන්දියාවේ අභිභව අපිට යන්න වැඩි කාලයක් යන්නේ නැහැ මේ වසරේ ඉඳලා අද රජයේ ප්‍රතිපත්ති මේ තීන්දුවක් ගත්තා මේ වසරේ ඉඳලා පාසල් යන සෑම ශිෂ්‍යෙක් ශිෂ්‍යාවක්ම එක ක්‍රීඩාවක් අනිවාර්ය කරා මේ වසරේ ඉඳලා